ඉතින් ආයිබෝවන් සියලු දෙනාම සුවපත් වේවා. ඔබ සියලු දෙනාම සම්මතයෙන් පරමාර්ථය කරාගෙන යන ජම්මකුණ්ඩලී YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අපල නැතිනම් ග්‍රහ පීඩා කියන්නේ පෙර අත්භවයන් තුල දැනුවත් හෝ නොදැනුවත් කළ දේ. සංකාර විඥාන නාම රූප සලආයතන ස්පර්ශක වේදනා තණ්හා ඔස්සේ භවයක් නැතිනම් කර්ම බීජ සාදා ගැනීමයි. මෙම බීජ ඔබ මිය යන විට ඔබගේ මනෝකාය තුල කර්මජ කෝෂ තුල කර්මජ රූප ලෙසින් තැන්පත් වෙලා තියෙනවා. ඔබ සාදාගත් හේතු පෙර ආත්මයේ මිය යන විට එම කර්ජකාය හා විඥානයේ මිය ගියා. ඔබ මේ අත්භවයේ සාදාගත් කර්ජකයේ අලුතෙන් සාදාගත් විඥානය ඔබ එකතු කරගත් පොදි බැඳගත් සියලු දේ කර්මජ කෝෂවල තැන්පත් වෙලා තියෙනවා. එතකොට බලන්න ඔබ තුල තිබෙන ගති පොදියයි බාහිරයේ තිබෙන යම් සම්බන්ධයක් නිසා ඔබට හොඳ නරක යස අයස ආදී සියල්ලම සිදු වෙනවා. මෙන්න මේ දෙය ඔබගේ ග්‍රහ සටහන තුල ඒ ආකාරවලට සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ අයට ඒ පීඩා ගෙන දෙනවා. ඒ හැම පීඩාවක්ම එන්නේ මෙන්න මේ ආපෝ තේජෝ වායෝ පඨවි යන මහා භූතයෝ කම්පනය ප්‍රකම්පනය සම්පකම්පනය නිසයි. ඒකට ඔබ තුලම තිබෙන ගති පොදියයි බාහිරෙන් එන ගති පොදියයි දෙකම බලපානවා. අපි බලමුකෝ කෙනෙක් ගම් වතුරට යට වෙලා මැරෙනවා. නැතිනම් පස්කඳු වලට යට වෙලා මැරෙනවා. නැතිනම් ගෙවල් උඩට ගස් කඩා වැටිලා විනාශ වෙනවා. ඇයි ඒ කියලා සිතුනද? නෑ නේද? අන්න ඔබ පෙර අත්භවයේ මේ භවය තුලත් කළ පරිසර හානි අන්න ඒවා ඔබ තුලත් තිබෙනවා. බාහිරේ තිබෙනවා. අටුවේ තියලා තිබෙන බිත්තර වී වගේ වතුර එකතු වුණ ගමන් පරිසරයේ තත්ත සමතුලිත වූ ගමන් පැලවෙනවා නේද? ඒ කියන්නේ වී ඇටයේ තිබෙන සංඝටකත් බාහිරයේ තිබෙන සංඝටකත් නිසා නේද? අන්න ඒ වගේ තමයි නවග්‍රහයෝ ඔබට සියලුම දේම ලබා දෙන්නේ. එතකොට බලන්න ඒ ග්‍රහයන් ඒ ගති වලින් යුක්තයි. ආපෝ තේජෝ වායෝ පඨවි යන මහා භූත වලින් නේද? එතකොට ඔබගේ ජම්ම කුණ්ඩලියේ ඒ ග්‍රහයන් සිටින ස්ථානය දකින්න තැන් අනිග්‍රහයන්ගේ එන කිරණ ශක්ති නිසා ඒ ස්ථාන වලට අයත් ක්‍රියා සිදු වෙනවා. ඒ වගේම අනන්ත සංසාරයේ ඉඳන් කල්ප ගානක ඉඳන් හිටපු ඥාති මිත්‍රාදීන් සිටිනවා. සතා සිව්පාපා සිටිනවා නේද? අන්න එතන තිබෙනවා යම් ණයක් ගනුදෙනුවක්. අන්න ඒ ගනුදෙනුවෙන් කමාව අරගෙන පින් දීලා පින් අනුමෝදන් කළොත් මොකද වෙන්නේ? ඔබ ඒ නිදහස් වෙනවා නේද? ඔබට පැත්තක යන කඩියේ කූඹිය පවා කන්නේ ඔබ සමග ගනුදෙනුවක් තිබෙන නිසයි. අපලයෙන් නිදහස් වීමට නම් මේ ගනුදෙනුවෙන් නිදහස් වෙන්න ඕන නේද? මේ channel එකේ හරවත් යමක් කියවෙනවා නම් අපේ channel එක subscribe කර තියාගන්න. එතකොට කෙනෙකුගේ ජම්ම කුණ්ඩලිය බලගතු ග්‍රහ ලක්ෂණ වලින් යුක්ත වන්නේ සංසාරේ පුරුදු කරගත් ලක්ෂණ නිසයි. බලන්න සෙනසුරු ලග්න ඒරාස්තකය සඳුමතින් හා දෙපැත්තෙන් ගමන් කරන විට අටවැන්නෙන් ගමන් කරන විට ඔය ටික
තම අවුරුදු 19ක සෙනසුරු දශාව ආවොත් ජම්මයා ඉවරටම ඉවරයි නේද? ඉතින් එහෙමම වෙනවද? සාමාන්‍යයෙන් සෙනසුරු අපල පීඩාවක් ලබා දෙනකොට අනිග්‍රහයන්ට හොඳ ප්‍රතිඵල දීමේ හැකියාව පුද්ගල කේන්ද්‍ර මත වෙනස් වෙනවා. උදාහරණයක් ලෙස ලග්න යරාස්තක ගෙවන ජම්මියෙකුට ගුරු පුණ්‍යස්ථානයේ පුණ්‍යස්ථානයේ කිව්වේ නම වෙන්නේ උච්ච හෝ පිනට දහමට යොමු වෙලා සිත පිරිසුදු වෙලා ඒ රාස්තක තිබ්බද කියලාවත් නැති ගානටපත් වෙනවා. සසරේ මෙම භවයේ කරපු වැරදිත් තියෙනවා. යහපත් දේ වැඩිපුරම තියෙනවා. ඒ කිව්වේ පළදීමට පෙළ ගැසී තිබෙන සමහර කර්ම බීජ පවා විපාක නොදී ගෙවි සැවි යන්න ඉඩ තියෙනවා. මේක තමයි පොදු ධර්මතාවය. සම්පූර්ණ විපාක නොදී නැති වෙනවා කියන එක නෙමෙයි මා මෙයින් අදහස් කළේ. දැන් බලන්න මේ භවයේදීම තමන්ම කරගන්නා ග්‍රහ පීඩා තමන්ගේම ගෙදර ඇති කරන සතුන්ට පොඩි කාලේ ඉඳන් දරුවන්ට වගේ සලකලා ඔවුන්ට පැටවු ලැබුණාම උන්ව මහමගට ගිහින් දානම නේද? ඊට පස්සේ තමන්ගේ දරුවට අපලයි කියලා කපුටන්ට කිරිබත් දෙනවා, බෝධිය නාවනවා, බෝධිය බටේ පෙරලි වඳිනවා, බෝධි පූජා තියනවා, යන්ත්‍ර දානවා, ගෙවල් ආරක්ෂා කරනවා. වැඩක් වෙයිද? නෑ නේද? අන්න බලන්න ඒ කරපු පවට අදාළ හේතු ඵලය තමන්ගේම කර්මජ කෝෂවල තැන්පත් වෙලා මේ භවයේදීම සුදුසුම් වෙලාවේ විපාක දෙනවා. තමන්ට පීඩාගෙන දෙනවා, හිත පීඩාගෙන දෙනවා. බලන්න ඒ කර්ම විපාකය කිසිතේත් පැකිලෙන්නේ නැහැ. ඉතින් ඔබට ජ්‍යොතිෂ විනිවිද දකින්න ඕනෑම දෙයක සම්මතය නැත්තම් පරමාර්ථයක් නෑ නේද? ඉතින් අපි ඊළඟ වැඩසටහනෙන් මේන් මිදී නිදහස් වෙන හැටි පියවරෙන් පියවර බලමු. එතෙක් ඔබ සුවපත් වේවා.